ಐಎಂಎಫ್ ಪ್ರಶಂಸ. ಅನುರ ಲೋಕ ಬ್ಯಾಂಕ್ ಲೊಕ್ಕಗೆನ್ ಇಲ್ಲ ಪುದೇ. ರಣಿಲ್ಗೆ ಇಂದಿಯ ಗಮನೆ ರಹಸ. ಆತ ಭೂತ ವಿಪಕ್ಷ ರಣಿಲ್ ದೆಕ್ಕ ಸಿಹಿನೇ ಲೊಕ್ಕು ಪುಟುವ ನಮ್ ವಾನ. ಐಎಂಎಫ್ ಪ್ರಶಂಸ. ಅಂಡು ಸಹನ ವೆಡ ಗೊಡದಾಗನಿಮಿ ನಿನ್ನ ಬವ ಪೇನ ತೇನು ಐಎಂಎಫ್ ಏಕತ್ ಏಕಕೇವ ಯಾತರೆ ರಂಕಾವೇ ಅನಾಗತ ಸಂವರ್ಧನ ಪ್ರಮುಖತಾ ಪಿನಿಬಂಧ ಸಾಕಾಶಾವಕ್ ಜನಾಧಿಪತಿ ಅನುರ ಸಹ ಲೋಕಬ್ಯಾಂಕ್ ಸಭಾಪತಿ ಅಜಯ್ ಬಂಗಾ ಅತರ ಈ ವಿಸಿಹತ್ತನಿಂದ ಜನಾಧಿಪತಿ ಕಾರ್ಯಾಲಯದ ಮಾರ್ಗಗತ ತಾಕ್ಷಣಿಯ ಸೇಪವೆತ್ತುನ ನವರೆಕಿಯ ಅವಸ್ಥಾ ನಿರ್ಮಾಣ ಕಿರೀಮ ಸಹ ಇದರಿ ಸಂವರ್ಧನ ಅಭಿಯೋಗ ಜಯಗನೀಮಟ ಲೋಕಬ್ಯಾಂಕುವೆನ್ ಶ್ರೀಲಂಕಾವಟ ಲಬಾದಿಯ ಹೆಕಿ ಸಹನ ಪಿಲಿಬಂಧವದ ಮೆಹದಿ ಅಜಯ್ ಬಂಗಾ ಅದಹಾಸ ದಾಕ್ವಲ ಅಧ್ಯಾಪನ ಸೌಖ್ಯ ಸಮಾಜ ರಕ್ಷಣೆಯ ಆರ್ಥಿಕ ಸಂವರ್ಧನೆ ಬನಿ ಅಂಶವಲ ನವ ವೆಡಸಟಹನ್ ಕ್ರಿಯಾತ್ಮಕ ಕಿರೀಮಠ ಮೌಲ್ಯ ಸಹ ತಾಕ್ಷಣಿಕ ಉಪಕಾರ ಸಪೈಮ ಕೆರಹಿದ ಸಾಕಾ ಕೆರುಣಲು ಎವಿತರಕ್ನೆವೇ ಆರ್ಥಿಕ ಪ್ರತಿಪತ್ತಿ ಮೌಲ್ಯ ತರಕಕಾರಿತ್ವ ಆಯೋಜನ ಆಯತನಿಕ ಸಂವರ್ಧನೆ ಸಹ ದಿಲಿಂದುಕಮ ಪಿಟುದಕೀಮ ಅತಲು ಕಾರ್ಯನ್ ಸಂದಹ ಮೇವನವಿಟ ಲೋಕಬ್ಯಾಂಕ್ ಶ್ರೀಲಂಕಾವಟ ಸಹಾಯ ಲಬಾದಿನಾದರ ಎದುರೇದಿ ಕೃಷಿ ಕಾರ್ಮಿಕ ಕ್ಷೇತ್ರ ಪ್ರವರ್ಧನೆ ಜಲಕಲಮನಾಕರಣೆ ಆರಕ್ಷಾವ ಪಾರಿಸರಿಕ ಸ್ಥಾವರ ಭಾವ ಸಮಾಜ ಸಂವರ್ಧನೆ ಯಟಿತಲ ಪಾಸುಕಂ ವೆಡದಿವನ ಕಿರೀಮ ಸಹ ಡಿಜಿಟಲ್ ಪರಿವರ್ತನೆ ದಾಕ್ವಾಮ ಎಮ ಸಹಾಯ ವ್ಯಾಪ್ತ ಕಿರೀಮಠ ಉದವು ಕರಲವಲು ಅನುರ ಲೋಕಬ್ಯಾಂಕ್ ಲೊಕ್ಕಗೆ ನಿಲ್ಲಪುದೇ ಶಿಶಿಮ ಗ್ರಾಮೀಯ ಪ್ರದೇಶಗಳ ದಿಲಿದು ಭಾವೆಯ ಪಿಟುದಕೀಮಠ ರಾಜ್ಯ ಪ್ರಮುಖತಾವೆ ಲಬಾದಿಯಾತಿ ಬಾಬ ಅನುರ ಕೇಳ ಈಟ ಸಹಾಯ ಕಿಲ್ಲಲ ಬಲಶಕ್ತಿ ಕ್ಷೇತ್ರೇ ಆಯೋಜನ ಇಹಲ ನಂಗ್ವೀಮಠ ಅವಧಾನ ಯಮುವಿ ಅತಿಭವತ್ ಸಂಚಾರಕ ಕರ್ಮಾಂತೆ ನಾವುಕ ಕರ್ಮಾಂತೆ ರಾಜ್ಯ ಆಯತನ ಬಲಶಕ್ತಿ ಕ್ಷೇತ್ರ ಶಕ್ತಿಮತ್ ಕಿರೀಮವಾಗಿ ರಾಜ್ಯ ಆದಾಯ ವರ್ಧನೆ ಕರಗನೀಮಠ ಅಪೇಕ್ಷಾ ಕರಣ ಭವತ್ ಅನುರಕಿಯಲ ಉತ್ತರ ಸಹ ನಗಿನೇರ ಪ್ರದೇಶಗಳ ಆರ್ಥಿಕ ವರ್ಧನೆಯ ಸಾಹತಿಕ ಕಿರೀಮ ವಿಶೇಷನ್ ಅಧ್ಯಾಪನ ಸೌಖ್ಯ ಮಾನವ ಸಂಪತ್ ಸಂವರ್ಧನೆಯ ವೆಡದಿವನ ಕಿರೀಮ ಪಿಲಿಬಂಧವತ್ ಮೇಮ ಪ್ರದೇಶಗಳ ಇಹಲಯನ ಶ್ರಮ ಬಲಕಾಯಿ ಅವಶ್ಯತಾವೆ ಸಪುರಾಲಿಯಮ ಸದಹ ಅಧ್ಯಾಪನ ಸಹ ವೃತ್ತಿಯ ಅಧ್ಯಾಪನ ಕ್ಷೇತ್ರ ವೆಡದಿವನ ಕಿರೀಮೆ ಅವಶ್ಯತಾವೆ ಮತಕ್ಕರ್ಲ ಆಯತ್ ಬೆಂದುಂಕರೇ ಕಾರೆ ದಾಸ್ಪಹಲ ಹೊಸರಿಸಿದು ಮಹಾ ಬ್ಯಾಂಕು ಬೆಂದುಂಕರ ವಂಚಾವಗೆನ ವೆಟಿನ್ ವಿಟ ಕಥಾ ಮತುವೆನವ ಆಯತ್ ಯಾಟೆ ಅನವ ಏಕಹಪಾವ್ ಕರಳಿಯಟಾವೆ ಅರ್ಜುನ ಮಹೇಂದ್ರ ಅಂಟ ನೊತಿಸಿ ನಿಕುತ್ ಕಿರಿಯ ಮತ್ತೆಕ್ಕ ಅಲ್ಲಸ್ ಕೊಮಿಸಮ ವಿಸಿನ್ ಗುಣಕರನು ಲೆಬ್ ಅತಿ ಪೆಮಿನಿಲ್ಲಕ ಸಹ ಕರುವೆಕ ವಶೇನ್ ಅಹು ನಮ್ ಕರ್ಲ ಐ ಥಿಂಕ್ ಲಾಭನ ವಸರೆ ಫೆಬ್ರವರಿ ಮಾಸ ವಿಸಿ ಪಾಸ್ವಿನಿದ ಅಧಿಕರಣೆಯ ಹಮುವೆ ಪೆನಿ ಸಿರಿ ನೆಲೆಸದನ್ನು ಆ ನೊತಿಸಿ ನಿಕುತ್ ಕರನ್ನೈ ಕೊಲಂಬ ಮಹೇಶ್ರಾತ್ ಅಧಿಕರಣೆಯ ನಿಯೋಗ ಕಲ ಅಲ್ಲಸ್ ಕೊಮಿಸಮ ವೆನುವೆನ್ ಪೆನಿ ಸಿಟಿ ಎಹಿ ನಿಯೋಜ ಅಧ್ಯಕ್ಷ ಜನರಲ್ ಸುಭಾಷಿನಿ ಸಿರಿವರ್ಧನ ಅಧಿಕರಣೆಯ ಹಮುವೆ ಕರುಣದ ಕೊಮಿನಿದ ಸ್ಪಹಲವ ವಸರೆ ಫೆಬ್ರವರಿ ಮಾಸ ಶ್ರೀಲಂಕಾ ಮಹಾಬ್ಯಾಂಕ್ ಸಿದುಕಲ ಬೆದುಂಕರಣೆ ಕುತುವಕದಿ ರಜೆಯ ರುಪಿಯಲ್ ಬಿಲಿಯನ್ ದಹ ಏಕಟ ಅಧಿಕ ಅಲಾಭೆಯ ಸಿದುಕರ ಅತಿ ಬಾವಟ ಇದ್ರಿ ಪತ್ವ ಪೆಮಿನಿಲ್ಲಕಟ ಅದಾಲ ವಿಮರ್ಶನ ಕಲ ಬವ ಕೀವ ಬಹುಗೆ ಕಾಲೇ ರಣಿಲ್ ಕಿವಿ ಮಹೇಂದ್ರನ್ ಮಗುಲ್ ಗೆದರಗಿ ಹಾಕಿಲ್ಲ ಹೆಬೈ ಮಾಲಿಮಾವ ಕೀವ ದೆನ್ ಮಗುಲ ಇವರ ಅತಿ ಎನಿಸ ಯಾಗೇ ನವ ಕೇಳ ರಣಿಲ್ ಡತ್ ವಗ ಉತ್ತರ ಇಕುತ್ ಪಾಲನ ಸಮಯ ಅಭಿಯಾಚನಾಧಿಕರಣ ವಿನಿಸುರು ಪುರಪ್ಪಾಡುತ್ತಿಬ್ಬ ಈ ಸದಹಾ ವಿನಿಸುರು ಅವರು ಪತ್ನ ಕಿರೀಮ ತುಲಿನ್ ತಮನ್ಗೆ ಮೌಲಿಕ ಮಿನಿಸ್ ಐತಿಹಾಸಿಕಂ ಉಲ್ಲಂಘನೆ ವಿಯತಿ ಬವಟ ತೀಂದು ಅಕ್ಲಬಾದ ನೆಲೆಸಿ ಇಲ್ಲ ಮೌಲಿಕ ಐತಿಹಾಸಿಕಂ ಪೆಚ್ಚಮಗ್ ಗುಣಪರ್ಲತಿಯೇನೋ ಏಕೆ ವಗ ಉತ್ತರ ಕರುವೆ ಕುಲೆಸ ಹಿಟಪ ಜನಾಧಿಪತಿ ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಘ ನಮ್ ಕಿರೀಮಠ ಶ್ರೇಷ್ಠಾಧಿಕರಣೆ ಅವಸರದಿಲ್ಲ ರಣಿಲ್ಗೆ ಹಿಂದಿಯ ಗಮನೆ ರಹಸ್ಯ ರಣಿಲ್ಗೆ ಹಿಂದಿಯ ಸಂಚಾರಿಗೆ ಮೇದ ಅವಸರ ಲೋಕೋಟ ಕಥಾಭಹ ಯಾನವ ರಣಿಲ್ ಮೇಮ ಸಂಚಾರಿ ಹಿಂದಿಯಾವೆ ಆರಾಧನಾವ ಮತ ಸಿದುಕರಣೆ ಕಕ್ಬಬ ರಟಟ ಪೆನ್ವನ್ನಟ ಹೆದುವತ್ ಎತ್ತ ವಶೇನ್ ಮೇ ನಿಲ ಸಂಚಾರ ನವ ರಣಿಲ್ಗೆ ಪೌದ್ಗಲಿಕ ಸಂಚಾರ ಕೇಳ ಹೆಲಿಕಲೆ ಮೌರಟ ರಣಿಲ್ ಸಿಯ ಬಿರಿಂದವನ ಮೈತ್ರಿ ವಿಕ್ರಮಸಿಂಘ ಮಹಾತ್ಮೀಯದ ಎಕ್ಕೊಟಗೆನ ಸಿರಿನ್ನೇ ಏನಿಸಾಲು ಎಹಿದಿ ಲಬನ ತಿಸ್ವಿನಿದ ದಕ್ವಾ ದಿನ ನವ್ಯಾಕ್ ಇಂದ್ಯಾವೆ ಗತಕರನ ರಣಿಲ್ ಸಿಯ ಬಿರಿಯ ಸಮಗ ಇಂದ್ಯಾವೆ ಐತಿಹಾಸಿಕ ಸ್ಥಾನ ರಸಕ್ ಮೆನ್ಮ ವನಸತು ನೆರಬಿ ಮಠದ ಸಲಸುಂ ಕರಾತಿ ಬವಾಕ್ ದೆನಗನ್ನಟ ಎತೈ ಮೌರಟ ಕೇನೋ ವತ್ಮನ್ ಜನಾಧಿಪತಿ ಅನುರಕುಮಾರ್ ದಿಸಾನಾಯಕದ ಮೇವನವಿಟ ಸಲಸುಂ ಕರಾತಿ ಡಿಸೆಂಬರ್ ದೇವನಿ ಸತಿಯೇದಿ ಸಿಯ ಪಲಮು ನಿಲ ಸಂಚಾರ ಎಲೆಸಿ ಇಂದ್ಯಾವೆ ಸಂಚಾರ ಕೆರೆಯಮಠ ರಣಿಲ್ ದೆಕ್ಕ ಸಿಹಿನೆ ರಣಿಲ್ ಹಿಟಿ ಜನಾಧಿಪತಿ ವರನೇ ದಿನಲ ಅಹು ಮೋಡಿ ಎಕ್ಕ ಅವಸಾನ ಕರಪು ವಿಷನ್ ಡಾಕ್ಯುಮೆಂಟ್ ಎಕ್ ಕ್ರಿಯಾತ್ಮಕ ಕರನ್ನ ಕೌರ್ ಮನೋಕಿವತ್ ರಣಿಲ್ ಹಿಟಿ ಜನಾಧಿಪತಿ ವರ್ಣೆಗೆ ಅಧಿತಾಕ್ ಸೇರುವಕ ಹೋಯಿತು ಅವುಗೆ ಅಭಿಹೋಗೆ ಸಜಿತ್ ಕೇಳ ಏ ಇಂದ್ಯಾವ ರಣಿಲ್ ಸಜಿತ್ ಕೇಳ ಪ್ರತಿ ದೆಕಟೆ ಬೆದಿಲ ಹಿಟಿಯ ಹಿಂದ ಪೆರದುನ ರಣಿಲ್ ಇಂದ್ಯಾವಟಗಿ ಅನುರವ ಹಿರಕರನ್ನ ಕೇನೆಕ ಭೂ ದೇಶಪಾಲನೆ ಸಹ ರಣಿಲ್ಗೆ ದೇಶಪಾಲನೆಗೆ ದನ್ನ ಓಣಮ ಕೆನೆಕ್ಟ ಹಿತನ ದಯಾಕ್ ರಣಿಲ್ ಇಂದ್ಯಾವಟಗಿ ಇಲ್ಲ ವಿಷನ್ ಡಾಕ್ಯುಮೆಂಟ್ ಎಕ ಅನುರ ಕ್ರಿಯಾತ್ಮಕ ಕರನ್ನ ಓಣ ಕೇಳ ದೆನ್ನೆ ಹಾಮು ಮಹತ್ಯಕ್ ದಿನ ವಿಧಾನಯಾಕ ಮೇದೇಕರನ್ನ ಅನುರ ಎನ್ನ ಮಾಸೇ ಮೋಡಿ ಹಮು ಎನ್ನೋ ಕೇಳ ದನಗೆನ ಅದಾನಿ ಹುಟಪಟೆಯಗೆನ ಅಮೆರಿಕಾನು ಗೇಮ ಎಕ್ಕ ಅನುರಟ ಇಂದಿಯಾ ಲಂಕಾ ಸಬದತಾಗೆನ ಆಯ ಹಿತನ್ನವೆನವ ಅನುರಟ ರಣಿಲ್ ಗಹಪು ಐಎಂಎಫ್ ಗೆಟೆಯ ಹಿರವುನಾವಾಗಿ ರಣಿಲ್ಗೆ ಇಂದಿಯಾವ ಗೆಟೆಯ ಹಿರಕಿರಿಯಮ ರಣಿಲ್ಗೆ ಎಕ್ಕಮ ಅರಮುನಾಯಿ.
අනුරව භූදේශපාලන ගේම් එකේ කොන් කිරීම රනිල්ගේ උපාය මාර්ගය කියලා රනිල්ගේ විශ්වාසවන්ත උපදේශකයෙක් ළඟදී මීඩියා ලොක්කෙක්ට කියලා අනුර රනිල්ගේ ඉන්දියානු ගැටයට හිර වුණොත් අනුරව චීනය සහ ඇමරිකානු පැතිවලින් හිර කිරීම රනිල්ගේ ඊළඟ ගේමලු. අනුර මේ ගැන හොඳටම දන්නවා. අනුර ඉන්දියානු සංචාරය හසුරුවන්නේ කොහොමද කියලා. ඇමරිකාවයි චීනයයි ඇහැ ගහගෙන ඉන්නේ. ඉන්දියාව තරහ කරගෙන ලංකාවේ රාජ්‍ය පාලනය කළ හැම කෙනෙක්ම දන්නවා ඒ දේ හොඳටම ඉගෙනගත්තේ ලොකුම ලොකු කපටියෙක් වුණු JR. මාදිවෙල ගෙවල් වලට ලොකු ඉල්ලුමක්. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් සඳහා මාදිවෙල පිහිටි මන්ත්‍රී නිල නිවාස සංකීර්ණයෙන් නිවාස ඉල්ලා නවක මන්ත්‍රීවරු 80 දෙනෙක් පමණ අයදුම්පත් යොමු කරලලු. ජාතික ජනබලවේගයේ මන්ත්‍රීවරුන් 60කට ආසන්න පිරිසක් එම මන්ත්‍රී පිරිස් අතර ඉන්නවලු. එයසේ හිටපු මන්ත්‍රීවරුන් 7 දෙනෙකුද මාදිවෙල නිල නිවාස සංකීර්ණයෙන් ඉවත් නොවි තවමත් එහි රැඳී සිටින අතර ඔවුන් ඉක්මනින් ඉවත් වෙන ලෙසද දැනුම් දීලලු. නවක මන්ත්‍රීවරුන්ට එම නිල නිවාස සංකීර්ණයෙන් නිවාස වෙන් කිරීම එළඹෙන 3 වෙනිදා ආරම්භ කිරීමට නියමිතයි. නවක මන්ත්‍රීවරුන්ට ලබා දීම සඳහා එම නිවාස සංකීර්ණය මේ දිනවල ජනාධිපතිත් වෙනස් වෙලා ආණ්ඩුවත් වෙනස් වෙලා ඡන්දදායකිනුත් වෙනස් වෙලා ඉන්න රටක විපක්ෂයට පමණක් වෙනස් නොවී ඉන්න පුළුවන්ද? එහෙම වෙනස් නොවී හිටියොත් මොකක්ද වෙන්නේ? ඒත් එහෙම වෙනස් වෙන්න ඕන පාටක් පේන්න නැහැ. ඒ ගැන සටහනක් දේශීය පත්‍රයේ ශෂින්ද්‍රගේ සටහනේ තියෙනවා. 77 දී JR ඡන්දේ දිනුවේ සිරිමාවෝගේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ඇඬෙන්නේය. JR ද පාර්ලිමේන්තුව අලියාගෙන්ම පිරෙව්වේය. සංවෘත හිරවෙච්ච ආර්ථිකයක් වෙනුවට විවෘත ආර්ථිකයක් ගෙන එන බවට කන්න බොන්න නැතුව හාල් පොල් මිරිස් පොලිම් වල හිඹත් වී සිටි ජනතාවට ධාන්‍ය රහත්තල් 8ක් සතියකට දෙන බවටත් දුන් පොරොන්දු අල්ලලා ගියේය. ප්‍රතිඵල එන විට JR ගේ UNP ආසන 6න් 5ක බලයකුත් සිරිමාවෝගේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ආසන 8ක බලයකුත් ලැබී තිබිනි. JR ඒ කාලේ වසර 71ක් වුණත් රටේ තරුණයින්ට මෝටර් සයිකලයක් ගන්න පිටරට රස්සාවකට යන්න තිබෙන කැමැත්ත තේරුම් ගත්තේය. දරුවන්ට මයිසූර් පරිප්පු, දැන් ඔය රතු පරිප්පු කියන්නේ කන්න දෙන්න බැරුව සිටි අම්මලාගේ අවශ්‍යතාවෙද සිරිමාවට වඩා JR දැනී තිබුණි. ඔහු ඡන්දය දිනන්න මේ හැම තුරුම්පුවක්ම පාවිච්චි කළේය. ඡන්දෙන් පස්සේ 8ට වැටුණු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ගොඩ එන මාර්ගයක් හිතාගන්නත් කලින්ම JR සිරිමාගේ ප්‍රජා අයිතිය වසර 6කට අහිමි කර ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නන්නත්තාර කර දැම්මේය. ප්‍රජා අයිතිය අහිමි වුණත් සිරිමාව පක්ෂ නායකත්වය අත්හැරියේ නැත. එසේම පක්ෂයේ ඇතුළේ JR ගේ විවෘත ආර්ථිකයේ මැජික් එකට හරියන්න අලුතින් හිතන නායකයන්ට උඩට එන්නටත් අවස්ථාව දුන්නේ නැත. සිරිමාවටද වලව් පැලැන්තියේ චින්තනයෙන් මිදී අලුත් ලංකාවක් බිහි කිරීමට අවශ්‍ය දේශපාලන විඥානයක් නොතිබිනි. එහෙම බිමට පත බෑවුණු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ යලිගොඩ ආවේ අලුත් චින්තනයක් රට හඳුන්වා දෙමින් පැරණි සම්ප්‍රදායික දේශපාලනයේ නැත්තු චන්ද්‍රිකාත් ඇයට සහය දුන් මංගල සහ SB වැනි තරුණ නායකයනුත් එකතු වී ගහපු ගේම් එක නිසාය. හැබැයි එවන විට බලෙන් මත් වී ආණ්ඩුව කළ JR ගේ ආධිපතිවාදී සහ උද්දච්ච පාලනයට එරෙහිව ජවිපෙ ගැසූ කැරල්ල හේතුවෙන් ආණ්ඩුව හිටියේ හතරගාති වටිලාය. ඒ තත්ත්වය වෙනස් කළේ ආර් ප්‍රේමදාසගේ පාලනයේනි. ඉන්දියාවේ වුණත් දේශපාලනය වෙනස් වූයේ එහෙම අලුතින් හිතන්න පුළුවන් ජනතාවගේ සිතුම් පැතුම් වලට අනුකූලව ඉදිරියට ආපු නායකයන් හේතුවෙනි. ඉන්දිරාගේත් රජීව්ගේත් ඒකාකාරී පාලන රටාවලින් හෙම්බත් වී සිටි ඉන්දිය ජනතාව නරේන්ද්‍ර මෝදිගේ මතුවීමෙන් අලුත් නැවුම් නායකත්වයක් දැකගත්. ඒ තරම් කාලයක් ගාන්ධිලාට විරුද්ධව සටන් කළ ලාල්, ක්‍රිෂාන්, ආද්වානිලා ඇතුළු පරණ වයස්ගත සෙට් එකට කවදාවත් පරාජය කරන්නට බැරි වූ කොංග්‍රස් එක පරදන්නට හැකි නායකත්වයක් අලුතින් ආපු මෝදිගෙන් දුටු ජනතාව ඔහු 2012 දී අගමැති කිරීමට ඡන්දය දුන්හ. අදටත් ඉන්දියාවේ අගමැති මෝදිය ඔහුගේ පාලනය යටතේ ඉන්දියාව ආර්ථික වශයෙන් ලබා ඇති දියුණුව ගාන්ධිලාගේ පාලනය යටතේ හිතන්නවත් බැරි තරම් ඉහළය. මේ වන විට ඉන්දියාවේ ආර්ථිකයේ ලෝක වේගවත්ම ප්‍රසාරණය වන ආර්ථික අතරින් 5 වැනි තැනට ශක්තිමත්ම ආර්ථිකය වශයෙන් සැලකේ. ඉන්දියාවේ විපක්ෂයටත් අනාගතයේදී හෝ හැදෙන්නට අවශ්‍ය නම් ඔවුන්ද ආදර්ශයට ගත යුත්තේ මාලිමාවට නායකත්වය දුන් අනුර කුමාර දිසානායක ගෙනි. මීට මාස 6කට පෙරත් ලංකාවේ මිනිස්සු වැඩි දෙනෙක් කියමින් හිටියේ මාලිමාව ඕන නම් මැතිවරණයෙන් ආසන 20ක් පමණ දිනා ගත ඇති බවය. ජනාධිපතිවරණයේදී වැඩිම වුණොත් 18%ක් පමණ ඡන්ද ලබා ගන්න ඇති බවය. එවුනත් අනුර කුමාර ජනාධිපතිවරයා මාලිමාවට ලබා දුන් නායකත්වයේ කියවීමට වඩා වෙනස් විය. 20 මැතිවරණයේදී ජවිපේ වෙනුවට ජාතික ජනබලවේගයේ පිහිටුවා මාලිමාව ලකුණින් තරඟ කර ලැබුණු 3% ජවිපේ කාඩර එක සමග ලබා ගත හැකි ඉහළම ඡන්ද ප්‍රමාණය බව අනුර කුමාර අවබෝධ කරගත්තේය. ඒ වහාම ඔහුගේ නායකත්වයෙන් චින්තනය වෙනස් විය. ජවිපේ වැනි අන්තවාදී ලේබලය ගැසුණු පක්ෂයක් කෙතරම් අවංකව දේශපාලනය කළත් යා හැකි දුර සීමා සහිත බව තේරුම් ගත් ඔහු ජවිපේ තබාගෙන ජාතික ජනබලවේගය නිර්මාණය කිරීමට මූලික වූ හේතු සාධකවලට මුල් තැනක් දුන්නේය. අවංක වූත් කාර්යක්ෂම වූත් දැඩි කැපවීමක් තිබුණවුත් ජවිපේ කාඩරයකට දැඩි මතධාරී ආර්ථික පිළිවෙතින් පැහැරව නම්‍යශීලී ආර්ථික මාර්ගයකට යා හැකි පිරිස් ඔහු එකතු කළේය. මේ රටේ ආණ්ඩු මිනිස්සුන්ට එපා කර වූ සියලු කාරණා ඉතා හොඳින් අවබෝධ කරගත්තේය. එහි හැරවුම් ලක්ෂ්‍ය වූයේ අරගලයයි. සියල්ලට කලින් රටේ
රටේ දේශපාලන සංස්කෘතිය වෙනස් කළ යුතු බවට ඔහු ගත් තීරණය කෙතරම් නිවැරදිද යන්න මෙවර ජනාධිපතිවරණය සමග මහමැතිවරණ ප්‍රතිඵල වලින් පැහැදිලි විය. වසර 24ක පාර්ලිමේන්තු ජීවිතය තුළින් ලැබූ පන්නරය මේ රටේ දැඩි මතධාරී ජවිපී දේශපාලනයත් රටේ යහපත් ජනතාවගේ මනසේ පවතින නම්‍යශීලී විය යුතු දේශපාලනයත් සමබිමකටගෙන ආ අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයා මහමැතිවරණයේ ප්‍රතිඵලයත් සමග මෙතෙක් රටේ පහළ වූ බලවත්ම ජනාධිපතිවරයා බවට පත්ව සිටී. ඉතින් එහෙම ජනාධිපති කෙනෙකුගේ ආණ්ඩුවක් එක්ක හැප්පෙන ජාතික ලැයිස්තුවලට පවා මරා ගන්න මානසිකත්වයකින් යුත් සම්ප්‍රදායෙන් මිදෙන්නට අකමැති විපක්ෂයකට පුළුවන්ද උපුටා ගැනීම අවසන්. එහෙවු තත්ත්වයක් ගැන සිහිනයකින්වත් පේන්නේ නැති තත්ත්වයක් තුළ එජාප සජබ දීගත් හබක් වෙලා. ලොකු පුටුව නම් වාන. එක්සත් ජාතික පක්ෂය හා සමග ජන බලවේගය එකට එක්වීමක් සිදුවත් එක්සත් ජාතික පක්ෂ නායකත්වයේ කිසිත් ලබා දිය නොහැකි බව පක්ෂ සභාපති බජරාබේ වර්ධන කියනවා. එකතු වෙන්න දොර ඇරියලු හැබැයි නායකත්වය දෙන්න බෑලු. හේතුව සජිත් අපොහසත්ලු, රනිල් පොහසත්ලු පක්ෂ දෙක එකතු වෙන එජාපනායකත්වය ඕන කියලා හර්ෂණ කීවා. ඒකට උත්තරේ තමයි වජිර දුන්නේ. ඒ කියන්නේ රනිල් යන්නෙත් නැහැ, පුටුව දෙන්නෙත් නැහැ, කොටින්ම දෙගොල්ලෝ එකතු වෙන්නෙත් නැහැ. අදට ඔච්චරයි. The leader, දේශයට මග කියන ප්‍රවෘත්ති පෙළගැස්ම.